හලෝ කොහමද ඔයගොල්ලන්ට අපි WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝම සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් අදත් කතා කරන්න යන්නේ Binance එකේ තියෙන event එකක් ගැන. event එකකින් ඔයාලට $5ක BNB හොයාගන්න පුළුවන්. ඒක නිසා තමයි අද මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් කොහොමද අපි ඒක කරගන්න කියලා අද වීඩියෝ එකෙන් කතා කරමු. ඒ වගේම මේ වීඩියෝ එක ගොඩක් යාළුවන්ටත් වැදගත් වෙයි. වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම like කරන්න. එතකොට තමයි වීඩියෝ එක ගොඩක් අයට පෙන්නන්නේ. හරි. හරි ඒ වගේම ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න අනිවාර්යෙන්. මොකද බෙල් අයිකන් එක ඕල් කරලා තියාගත්තොත් තමයි වීඩියෝ එකක් දාපු ගමන් ඉස්සෙල්ලාම Google-න්ට notification එකක් කරා ගෙන ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් වීඩියෝ එකට ගිහිල්ලා අද කතා කරමු. අද ඔයාලට මෙන්න මේකෙන් මම ගෙනාවේ Binance එක ගැන මෙන්න මේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ බැනර් එක. ඉතින් මේ බැනර් එකෙන් ඔයාලට BNB 5ක රිවෝඩ් එකක් ලබා ගන්න පුළුවන් Binance එකෙන්. ඉතින් ඒක කොහොමද කරගන්න කියලා බලන්න අපි මේ වවුචර් එක ක්ලික් කරලා බලමු. හරි. ඉතින් දැන් ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා activity period එක 8 වෙනි මාසේ 26 වෙනිකම් මේක valid වෙනවා. ඉතින් ඒ වෙනකම් ඔයාලට කරගන්න පුළුවන් මේක. එතකොට මේ විදිහට rules වලට ගියාම ඔයාලට මේකේ බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට දාලා තියෙනවා. එතකොට මේකේ පළවෙනි 10000ටම දෙනවා කියලා තියෙනවා. හරිද? ඉතින් සාමාන්‍යයෙන් ගොඩක් අය කියන්න ඕන ගොඩක් අය මේ වගේ ෆීචර්ස් දැන්ටමත් යූස් කරලා ඉවරයි. හරිද? එතකොට ඔයාලට ලේසි මේවට සහභාගී වෙලා මේ රිවෝඩ් ලබා ගන්න. මොකද සාමාන්‍යයෙන් ලංකාවේ කට්ටිය එච්චර මේවට යූස් කරන්නේ නැහැ. ඉතින් හැබැයි මේ Binance භාවිත කරන කට්ටිය ගොඩක් අය මේ ෆීචර්ස් යූස් කරලා ඉවරයි. එතකොට ෆස්ට් ටයිම් මේක යූස් කරන කට්ටියට විතරයි මේ giveaway එක දෙනවා කියන්නේ. හරිද? හරි. එතකොට මෙන්න මේ විදිහට reward දෙන පිළිවෙල මෙන්න මෙතනින් දාලා තියෙනවා. මේකේ තියෙනවා swap farming කියලා option එකක්. අන්න ඒකෙන් ඒක නිකන් අර convert කරනවා වගේ scene එකක් වෙන්නේ. උදාහරණයක් විදිහට ඔයාගාව USDT තියෙනවා. ඒකෙන් තව coin එකක් buy කරනවා වගේ scene එකක් වෙන්නේ. හරිද? එතකොට මෙන්න මේකේ තියෙනවා ඔයා swap farming එකට පළවෙනි පාර එනවා නම් $1ක BNB ඔයාට හම්බ වෙනවා කියලා. හරිද? ඊට පස්සේ දෙවෙනි එක අඩුම දවස් 3ක්. ඔයා අඩුම දවස් 3ක් මේකේ ඒ විදිහට ට්‍රේඩ් කරලා මොකක් හරි coin එකක් buy කරනවා එක දවසක. ඊට පස්සේ ආයේ ඒ coin එක sell කරනවා ඊට පස්සේ. හරිද? ඊට පස්සේ ආයේ අනිත් දවසේ ඒ coin එක buy කරනවා. අන්න එහෙම කරන්න. එහෙම කරලා ඔයාලට තව $1ක BNB ලබා ගන්න පුළුවන් අමතරව. හරි. ඊට පස්සේ මෙන්න මේකේ තුන්වෙනි එක කියලා තියෙනවා. තව BNB $1ක ලබා ගන්න පුළුවන් අඩුම $100ක BNB buy කරොත්. ඒ කියන්නේ උඩට ඔයාලා ළඟ තියෙන coin එකක් දාලා යටට දාගන්න ඕන BNB කියන එක. එතකොට අඩුම ඒකෙන් trade වෙලා තියෙන්න ඕන $100ක. ඒ කියන්නේ ඔයා කෙලින්ම $100ක් buy කරනවා කියලා මෙතන දාලා නැහැ. එතකොට ඔයාලට පුළුවන් ඉස්සෙල්ලාම ඔයා ළඟ තියෙන්නේ $10 නම් එහෙම නැත්නම් $50 නම් $50 USDT 50 උඩට දාලා යටට BNB එක දාලා BNB buy කරන්න. ඊට පස්සේ ආයෙ ඒක sell කරනවා. ඊට පස්සේ ආයෙ ඒක buy කරනවා. අන්න ওই විදිහට volume එක හදාගත්තා නම් හරි. ඊට අමතරව මෙන්න මෙහෙම අන්තිම එක කියලා තියෙනවා trading volume එක total volume එක 250ක් වෙලා තියෙනවා නම් මේ period එක ඇතුළේදී 250ක් වෙලා තියෙනවා නම් අමතරව ඔයාලට $2ක BNB ලබා ගන්න පුළුවන් කියලා. මේ ඔක්කොම තමයි $3ක BNB ඔයාලට ලබා ගන්න පුළුවන් වෙන්නේ. sorry $5ක BNB ඔයාලට මෙතනින් ඔක්කොම ලබා ගන්න පුළුවන්. හරි. ඒත් එක්කම තව මේකේ මෙන්න මෙතන විශේෂයෙන් නෝට් කරලා තියෙනවා මේක ලබා ගන්න නම් මේ එකක් හරි ඔයාලා ලබා ගන්න නම් අඩුම ඔයාලගේ වොලියුම් එක $50ක් වෙලා තියෙන්න ඕන කියලා. ඒ කියන්නේ ඔයාගේ $10 නම් තියෙන්නේ ඔයාලට පුළුවන් ඒ coin එකක් ඉස්සෙල්ලාම buy කරනවා. ඊට පස්සේ ආයෙ අනිත් පැත්තට sell කරනවා. ආයෙ අනිත් පැත්තට buy කරනවා. ওই විදිහට කරලා $10 නම් තියෙන්නේ 5 පාරක් කරා නම් ඔයාලට මෙන්න මේ $50ක value එක හදා ගන්න පුළුවන්. හරිද? ඉතින් ඒ 50ක value එක හදාගත්තට පස්සේ තමයි ඔයාලට මේකෙන් එකක් හරි ලබා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඔයාලට මේක කරගන්න පුළුවන් ඔක්කොම මේ 250 හිටන් හදා ගන්න පුළුවන් ඔයාලට buy and sell කරන්න තියෙන්නේ.
දෙපැත්තට buy and sell කරන්න තියෙන්නේ. හරි. හරි. දැන් අපි බලමු කොහොමද මේකට සහභාගී වෙන්නේ කියලා. දැන් ඔයාලා අර බැන එක ක්ලික් කරලා මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන ටයිම් එක බලා ගන්න පුළුවන් කවුන්ට් වෙනවා. මෙන්න මේ ටයිම් එක ඉවරනාට පස්සේ මේ ඉවෙන්ට් එක එන්ඩ් වෙනවා. විශේෂයෙන් කියන්න ඕන ඔයාලා මේකේ රිවෝඩ් එන්න රිවර්ඩ් සෙන්ටර් එකට තමයි එන්නේ. රිවෝඩ් එන්න මේ ඉවෙන්ට් එකේ වෙරලා සති දෙකක් වගේ ඇතුළතදී තමයි මෙයාලා කියන්නේ රිවෝඩ් එනවා කියලා. ඉතින් අනිවාර්යයෙන් රිවෝඩ් එනවා බය වෙන්න දෙයක් නැහැ. Binance එකේ කිසිම වෙලාවක රිවෝඩ් දෙන්නේ නැතුව ඉඳලා නැහැ. හරි. දැන් ඔයාලා මෙන්න මෙතන join promotion කියන එක ක්ලික් කරගන්න. මෙන්න මේ විදිහට. හරි. ඉතින් ඔයාලට කියන්න ඕන මේකේ ඔයාලගේ කිසිම loss එකක් වෙන්නේ පොඩි අර coin එක අඩු වැඩි වුණොත් මිසක් ඒ කියන්නේ දශම ගානක පොඩ්ඩක් ගියොත් මිසක් එච්චර loss එකක් වෙන්නේ නැහැ මේකෙන්. හරි. මෙන්න මෙතන start clean එක ක්ලික් කරගන්න ඊට පස්සේ ඉතින් ඔයාලගේ මේ විදිහට පොඩ්ඩක් හරි coin ටික තියෙනවා නම් අඩුම 10ක් 11ක්වත් තියෙනවා නම් ඔයාලට මේකේ මේ විදිහට කරගන්න පුළුවන්. ඔයාලට loss එකක් වෙන්නේ නැහනේ. හරි. ඉතින් මම මෙන්න මේ විදිහට ඔයාලට ඔයාලඟ තියෙන coin එක මෙන්න මෙතනින් select කරගන්න පුළුවන්. හරිද? ඕන coin එකකින් ඔයාලගේ BNB තියෙනවා නම් ඕන එකක් මෙතනින් select කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට අවශ්‍ය coin එක මෙන්න මෙතනින් select කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ මෙතන ඊතලයේ click කරලා මෙන්න මේ විදිහට මම BNB එක කරලා පෙන්නන්න. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන අඩුම දාන්න පුළුවන්. මෙන්න මෙතන ප්‍රමාණය දාලා තියෙනවා. අඩුම ඔයාලට 10ක් දාන්න පුළුවන් මේකේ. හරිද? මෙන්න මේ විදිහට අඩුම 10යි දාන්න පුළුවන්. මම මේක මේ විදිහට දෙන්න. මගේ මෙච්චර ප්‍රමාණයක් තියෙන නිසා. හරි. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට මෙන්න මේකේ ස්වයිප් කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. ඒ වගේම ඔයාලට මෙන්න මෙතන ඔයාලා මේ ස්වැප් එක යූස් කරනවට මෙන්න මෙතන ඔයාලා කලින් යූස් කරලා තියෙනවා නම් මේක කරන්න බෑ මතක තියාගන්න. ඔයාලා මෙන්න මෙතන ඔයාලා යූස් කරනවට රිවෝඩ් එක මෙන්න මෙතන කැල්කියුලේට් වෙනවා. ඒක ඔයාලට මෙතන ක්ලේම් කරගන්න පුළුවන්. ඒක ඔයාලා එදිනෙදා යූස් කරද්දි තමයි මේකේ මෙතන කැල්කියුලේට් වෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. දැන් ඔයාලට මෙන්න මෙතන පොඩි ෆී එකක් කැපෙනවා කියලා දාලා තියෙනවා. මගේ මෙච්චර ප්‍රමාණයක් තියෙන නිසා. ඉතින් අපි බලමු මෙන්න මේක මේ විදිහට ස්වැප් කරගන්න. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ස්වැප් වුණා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට ඕන නම් හිස්ටරි එකට යන්න පුළුවන්. මේ විදිහට මේක සක්සස් වෙලා තියෙනවා. හරි. මේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මෙන්න මෙතන ඔයාලට ස්වැප් කරනකොට මෙන්න මේ විදිහට රිවෝඩ් එකක් හම්බ වෙනවා. මේ ඉතින් මෙන්න මෙතනින් ඔයාලට ඒක ක්ලේම් කරගන්නත් පුළුවන් මේ කහපාට බටන් එක ක්ලික් කරලා. හරිද? ඔයාලට ওই විදිහට තමයි මේකේ කරගන්න තියෙන. ඔච්චරයි ඔයාලට කරගන්න තියෙන්නේ. දවස් 3ක් ඔයාලට මේ විදිහට ඇවිල්ලා ඔයාලට කරගන්න ඔයාලා ළඟ තියෙන USDT ප්‍රමාණය අනුව ඔයාලට කරගන්න පුළුවන් වාර ගන්න. ඒ කියන්නේ ඔයාලගේ 10ක් තියෙනවා නම් අර 250ම වොලියුම් එක හදාගන්න ඔයාලට buy and sell කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට දැන් ඔයාලා මම ඉස්සල්ලා USDT වලින් BNB නේ ගත්තේ. ඊට පස්සේ මෙන්න මෙතන coin එක select කරනවා BNB කියලා. ඊට පස්සේ මෙන්න මෙතන USDT දානවා. හරිද? ඊට පස්සේ ආයෙ පුළුවන් මෙන්න මේ විදිහට swap කරගන්න. මම දැන් ඒක කරන්නේ එකපාරක් මම ඔයාලට කරලා පෙන්නුවා. මෙන්න මෙතනත් ඔයාලට මෙන්න මෙතන ක්ලේම් ගිහිල්ලා ඔයාලට මේක මෙන්න මෙතන එකතු වෙලා තියෙනවා නම් ඒක රිසීව් කරගන්න පුළුවන්. ක්ලේම් කරගන්න පුළුවන්. එතකොට ඔයාලට තව දෙයක් කියන්න තියෙනවා. දැන් ඔයාලගේ මෙන්න මෙතන පොඩි රිවෝඩ් එකක් හම්බ වෙනවනේ ඔයාලා මේක භාවිතා කරනකොට. ඒක මේ ඉවෙන්ට් එකේ ගන්න නෙමෙයි. ඔයාලා කොයි වෙලේ භාවිතා කරත් මෙන්න මෙතන රිවෝඩ් එක ඔයාලට කැල්කියුලේට් වෙනවා. හැබැයි එහෙම coin මේ හැම coin එකකට මේක බලපාන්නේ නැහැ. ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. ඔයාලට select කරගන්න පුළුවන් රිවෝඩ් හම්බෙන coin විතර මෙන්න මෙතනින් මෙහෙම select කරගන්න පුළුවන්. හරිද? එතකොට ඔයාලට පෙන්නන්නේ ඒ අදාළ coin ටික විතරයි. මෙන්න මේ විදිහට ඒ අදාළ coin ටික විතරයි මෙතනින් පෙන්නන්නේ. නැත්තම් මෙන්න මෙතන view all ගිහිල්ලා ඔයාලට මෙතන හම්බෙන රිබේට් එකේ 100 ගානත් එක්ක මේ විදිහට බලා ගන්න පුළුවන්. මම මේ කියන්නේ අමතර කරුණක් විදිහට ඔයාලට
මෙන්න මේ විදිහට ඔයාලට ඒ අදාළ පෙයාවල හම්බෙන රිබෙට් එකත් එක්ක 100 ගානත් එක්ක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි. මම හිතනවා ඔයාලට දැන් මේක තේරෙන්න ඇති කියලා. හරි ඔයාලට අමතර කරුණක් විදිහට මම දැන් ඒ බැනර් එකේ ඉන්නේ ඉස්සෙල්ලාම අපි ස්වැප් එකට ගියේ. දැන් ඔයාලට මෙන්න මෙතන ඒ බැනර් එක දැන් ওই ඉවෙන්ට් එක ඉවරනාට පස්සේ නැතු වෙනවා. හරිද? එතකොට ඔයාලට ස්වැප් එකට යන්න පුළුවන් මෙන්න මෙතන මෝ කියන එකෙන්. මෙන්න මෙතන මෝ කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට පල්ලෙහාට ගියාම මෙන්න මේ විදිහට ස්වැප් ෆාමින් කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. අන්න ඒක ක්ලික් කරාම කෙලින්ම අතෙන්ට යනවා ඉස්සෙල්ලා විදිහට. මෙන්න මේ විදිහට. හරි ඒ විදිහට ඔයාලට මේකට යන්න පුළුවන්. හරි එහෙනම් මම හිතනවා ඔයාලට මේක හොඳටම තේරෙන්න ඇති කියලා. මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් කමෙන්ට් එකක් දාලා අහන්න. අපේ chat group තියෙනවා, Telegram group තියෙනවා. ඒවට join වෙන්න. ඒවට join වෙලා අහන්න. හරි ඒ වගේම තව පොඩි අමතර කරුණක් ඔයාලට කියන්න තියෙනවා. මේ ඔයාලා දැන් අර swap එකේදී මෙන්න මෙතන ඔයාලා මම අර BNB එකනේ select කරගත්තේ. මෙතන rate එක බලන්න. දැන් 313යි වගේනේ තියෙන්නේ. එතකොට ඔයාලා ඒක buy කරා නම් ඊට පස්සේ මේක පොඩ්ඩක් වැඩි වෙනකන් ඉඳලා ඊට පස්සේ ආයෙ sell කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට එතන පොඩි profit එකකුත් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. අන්න ඒ විදිහට පොඩ්ඩක් වැඩි වෙනකන් ඉඳලා පොඩ්ඩක් අඩු වෙනකන් ඉඳලා buy කරනවා. ඊට පස්සේ පොඩ්ඩක් වැඩි වෙනකන් ඉඳලා sell කරනවා. අන්න ඒ විදිහට පොඩ්ඩක් try කරන්න ඒක. හරිද? අන්න ඒ විදිහට එතනින් පොඩි profit එකකුත් ලබා ගන්න පුළුවන්. අර ඔයාලගේ කැපෙන fee එකට ඒකෙන් fee එක එතනින් settle කරගන්න පුළුවන්. හරි. එතකොට තව ඔයාලට මෙන්න මෙතන announcement වලට ගිහිල්ලා මේ පොඩි මේ banner වලට යටින් මේ මම මේවා කියන්නේ අමතර කරුණු විදියට මෙන්න මේ banner එකට යටින් announcement දානවා මෙයාලා. ඒවට ගිහින් ඔයාලට බලන්න පුළුවන් ඔයාලටම මොනවද අලුතෙන් ඇවිල්ලා තියෙන event කියලා. හරිද? එතකොට ඔයාලට මේකේ එච්චර ලොකු මුදලක් යන්නේ මේ event කරලා ඔයාලට ෆ්‍රීම මේවා ටික මේ reward ටික ලබා ගැනීම හැකියාවක් තියෙනවා. හරි. ඊට පස්සේ තව අමතර කරුණක් මම ඔයාලට කියන්නම්. ඉස්සෙල්ලා මම ඔයාලට මෙන්න මෙතන my profile කියන එක ගිහිල්ලා මෙන්න මෙතන reward center කියන එකට මම යනවා. ඒකට ගියාට පස්සේ මම ඊයේ මේකේ මට ඊයේ reward ටිකක් හම්බුණා. මම ඒක group එකේ දැම්මා. ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් මේ මෙන්න මේ coin වලින් මට ඊයේ හම්බුණා මේ 16 වෙනිදා හම්බෙලා තියෙන. ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේවා claim කරගෙන තියෙන්නේ කහපාට redeem button එක click කරලා. එතකොට මෙන්න මේ refer option එකෙන් තමයි මට ඒ reward එක හම්බුනේ. හරිද? එතකොට මම ඔයාලට මේකට ගිහිල්ලා පෙන්නන්නම්. හරි මේ විදිහට ආවට පස්සේ දැන් නම් තියෙන්නේ මෙන්න මේ cashback utility CI cashback voucher කියන්නේ ඒ trading fee එක විදිහට දෙන ඒවා. එතකොට සමහර වෙලාවට මෙතන තියෙනවා නිකන් boxes open වෙන referral program. හරිද? එතකොට ඒකෙදි ඔයාලට refer කරනවා නම් refer කළා මෙතන condition සාමාන්‍යයෙන් තියෙන්නේ refer ලා deposit කරන්න ඕන කියලා. එතකොට මට මේ cashback voucher එකකුත් හම්බලා තියෙනවා. මේ එතකොට referral අඩුම 50ක් $50ක් ඩිපොසිට් කරන්න ඕන කියලා තියෙනවා. හරිද? එතකොට කරගන්න පුළුවන් කට්ටියට එහෙම referral ඉන්නවා නම් හොයාගන්න පුළුවන් නම් එහෙම කරගන්න. මොකද ලංකාවේ සාමාන්‍ය පිරිසක් ඉන්නවා මේ Binance එක trading ගැන දන්නේ නැති. එතකොට එහෙම හොයාගෙන ඔයාලට පුළුවන් මේ boxes open කරගන්න. මේ boxes open ඒ boxes වල ඔයාලට එක එක coin හම්බ වෙනවා. මම අර ඉස්සෙල්ලා පෙන්වන විදිහට ඒ coin හම්බ වෙනවා. මට ඒ එකක මේ කෙනෙක් වට බලා ගන්න පුළුවන්. එක්කෙනෙක් ඩිපොසිට් කරලා තියෙනවා. එතකොට ඒ ඩිපොසිට් කරන කෙනාටත් හම්බ වෙනවා ඒ boxes. හරිද? ඒ boxes වල එක එක coin තියෙනවා. USDT ඕන ගානක තියෙන්න පුළුවන්. සහ එක එක coin තියෙන්නත් පුළුවන්. එතකොට ඒ විදිහට ඔයාලට reward ලබා ගන්නත් පුළුවන්. ඊට අමතරව මෙන්න මේ හරියෙන් ඔයාලට pool එකක්. ඒ කියන්නේ මේ ඔයාලගේ link එක share කරනවට විතරක් register වෙන්න ඕනේ නැහැ. share කරලා ඔයාලටම ඕන නම් ඒක මේ web ඔයාලගේ browser එකකින් open කරගත්තා හැකි. එහෙම open කරනවට විතරක් එයාලා යම්කිසි ඩොලර් ගානක ඩොලර් හිතන්නකෝ ලක්ෂක කියලා ලක්ෂක ඒ විදිහට හැමෝටම බෙදලා දෙනවා. හැබැයි මෙන්න මෙතන තියෙන බටන් එක ක්ලික් කරලා ඔයාගේ link එක share කරන්න ඕන. හරිද? ඒ share කරනකොට විතරයි ඔයාලට ඒකට සහභාගී වෙලා reward ටික ලබා ගන්න පුළුවන් වෙන්නේ. මම අර coin දෙකක් පෙන්නුවේ. එකක් මගේ අර referral කෙනෙක්ගෙන් ආපු එකක්. අනිත් එක මම මේ විදිහට share කරලා මට ආව reward එක. හරිද? මම ඔය කිව්වේ අමතර කරුණක් විදිහට.
මොකද Binance එක ගැන ගොඩක් අය දැන් අලුතෙන් එකතු වෙලා ඉන්නවා. ඒක නිසා තමයි මම මේ අමතර කාරණාවක් ඉදිරියට කිව්වේ. හරි එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. යාළුවන්ට ෂෙයා කරන්න මේ වීඩියෝ එක වැදගත් වෙයි. වීඩියෝ එකට විශේෂයෙන් ලයික් කරන්න කියන මතක් කරනවා. මොකක් හරි ප්‍රශ්න තිබ්බොත් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. හැමෝටම ජය වේවා.